මේ ව්‍යසනය වෙලාවේ මේ ගමේ තරුණ සියලු දෙනා එක රාශි වෙලා අප ගම්භාර වෙසෙන්නා වූ ගණපති රාජෝත්තමයාණන් වහන්සේට භාරහාර වුණා මේ අපේ රට අපේ ගම බේරලා දෙන්න කියලා. ඒ නිසා තමයි අද මේ ස්ථානයේදී මේ කිරි මුට්ටිය උතුරලා ඒ සියල්ලක්ම ඒ ආකාරයෙන් ඉෂ්ට සිද්ධ කරලා මේ පුද පූජාවන් පවත්වලා කැවිලි පූජාවන් පළතුරු පූජාවන් පවත්වලා මේ ගම මේ රට ආරක්ෂා කර දෙන්න කියලා ඉල්ලලා සිටියා. අප ගම්භාර වෙසෙන්නා වූ ගණපති රාජෝත්තමයාණන් වහන්සේට සිද්ධ මහා සත්පත්තිනි දේවා අම්මට, සිද්ධ මහා සූනියන් දේවතා අප්පච්චිට, සිද්ධ මහා සෝංකාලි අම්මට, කතරගම දිව්‍ය රාජෝත්තමයාණ දැඩිබුණ්ඩ දෙවියන් හාමුදුරුවන් වහන්සේට, අයියනායක දෙවියන් සුමන සමන් දිව්‍ය රාජෝත්තමයන් වහන්සේලාට අපි භාරහාර වුණා. ඒ සියලුම භාරහාර අද මේ කිරිමුට්ටි උතුරලා ඒ සියල්ලක් ඒ ආකාරයෙන් ඉෂ්ට සිද්ධ කරා. පටියට කපන්න කොහොමද ලස්සනට? දෝෂාන්ධකාර අතුරු අන්තරාය නැත්තම් ඒ සියල්ලක් මගහරවලා ඔබ වහන්සේලා ආරක්ෂා කර දේවා. පැටවුන් සත්‍යයි. ඒ සියලුම භාරහාර මේ ස්ථානයේදී ඉෂ්ට සිද්ධ කරනවා.